क्रिस्टल ऑडियो बुक्स उबवेत गेने ना हैरी पॉटर सह अग्नि कुसलाने इकोलोस्वना परिच्छेदे हॉगवॉर्ट्स शीघ्र गामी दुम्रिय दुलमी पसुदिन उदयसन हैरी अवधि वनमेट हैरीड निवाडु अवसन बवट हेंगीमक एतिविया हैरी जेन्स कलसम किंद स्वीटर किंद सरसिद्दी रात्रिये पेवती तद वर्षाव नुकडवा एद हेलमिंतिपिन हॉगवॉर्ट्स दुम्रिय तुलती ओनट पासा लोगु एदगनीमट हेकिवनु एत हैरी रॉन फ्रेड सह जॉर्ज उदे आहारे संदहा पहात मालेट यामट तरापु पेलवेत पेमिनेन विट वेसली महात्मिया तरापु पेल पामुल सिरिनु दिस्विय अय पीडावकट पत्ती एतिबव मुहुनेन पेनिन आत ई अय कैगसुआय आत अमात्यांशे हदिसे पानिविडयाक वेसली महता कडिमुडिये तम लोगु दमा गनिमिन तरापु पेल देसेट एद्दी हैरी बित्तियतम हेत्तुवी ओहुट इडदुन्नेय ओन मुलुतेन गेट एतुल वेद्दी दुटुवे कैबिनेट्टुवे लाच्चुव तुल कडिमुडिये यमक सोयमिन सिरिन वेसली महात्मियाय पिहाट बैनक मे कोय हरि तिबुना ई अय की अतर वेसली महता उदुनट नेंबुरुवी कथा करमिन सिटियेय हैरी तम देने तदिन वसा सिट नवत विवृत कले तमाट होंदहेटि पेनेन बवट सकहर दनगेनीमटय गिनिदल मेद तिबुनी एमोस डिग्री के हिसय एय हरियट दिसूये जटि रेवुल एति लोकु बित्तरयक लेस ए वेगेन कथा करमिन सिटिनु पेनिन एम हिसवटा गिनिदल विहिदिमिन तिबुनत एइन ओहुट किसिम पेडावक सिदिवु बवक पेनुने नेत मागुल्स असल वेसियंट कैगसन हंड सह नोएक देवाल वलट गसन हंडक एसी तिबिनवा इतिं एगोल्लो मनोदर कथा करन उपकरण आत ओबे हियायतुए आमेन ई वेसली महात्म्य हतिलमिन कीवाय कोला कबेल्लक्त तीन बोतलयक्त एकिलीगी पिहाटु पैनक्त वेसली महाता अत तबमिन अय कीवाय वासनावट मड दरगान लबुने ई डिगरी महातागे हिस कीवेय मट उदेम कार्यालयट एन्न सिद्धुना बसो देतुन दिने पिटत करानट එතකොට මට දැක ගන්න ලැබුණා මේ මැජික් අයත ආකාරයට පාවිච්චි කිරීම පිළිබඳ කලබලය පිළිබඳ රීටා ස්කීටර්ට මේ බව දැන ගන්න ලැබුණොත් ආත මැඩයි මේ ගැන මොනවද කියන්නේ ඒ වීස්ලි මහතා ඇසුවේ තේන්ද බෝතලයේ මූඩිය ගල්වමින් තේන්ද පෑනට ගනිමින් ලෙවීමට සූදානම් වෙමිනි ඩිගරි මහතාගේ හිසේ ඇස් දෙක කරකී ගියේය කියනවා එයාට ඇහුණා කියලා එයාගේ වත්තට කවුරු හරි පැනලා ඇති බව ඔවුන් තමන්ගේ නිවස දෙසට පැමිණෙනු දැනුණු බව එහෙත් උන් ඔහුගේ කුණු බාල්දියට මුවා වෙලා තිබෙනවා කුණු බාල්දිය කලේ මොකද්ද ඒ වීස්ලි මහතා උමතුෙන් මෙන් කුරුටු ගාමින් ඇසුවේය ඒක මහා භයානක හඬක් නිකුත් කොට කුණු සෑම තැනම විසිරුවා හැරලා එහෙම දාන්න තරමෙන් ඒ ඩිගරේ කීවේය මිනිස්සු එන විට උන්ගෙන් එකෙක් එතන ඉඳලා තියෙනවා වීස්ලි මහත්මිය ගෙරුවාය ඉතින් හොරෙන් වත්තට පැන්න යාර සිදුවුනේ මොනවද ආත ඔයා දන්නවනේ මැඩ් ආයි ඒ ඩිගරි මහතාගේ හිස ඇසුවේය. එයාගේ වත්තට මහරය කවුරු හරි ඇතුළු වෙලා. ඒකටත් වැඩිය ඒ පැත්තේ මහ යස්ස බරලේ කරක් ගහලා තියෙනවා. ඌ අර්ථාප ලෙලි වලින් වැහිලා ගිහිල්ලා. ඒ ඇහැ ඔහු ළඟ තිබුණා නම් වார்த்தාව බලන්න. අපි සුළු චෝදනා යටතේ ඒක නිදහස් කරගත යුතුයි. මේක තමුසේගේ දෙපාර්තමේන්තුවේ දෙයක්. පුපුරන කුණු බාල්දියක වටිනාකම කීයද? විපත්තංගෙයිමක් වෙන්නේ නැති. ई वीसले महता दिगटम लियमिन केवेय ओहुगे एस देबेम रेलिवेटी तिबेन एतकोट मैडाय मूडी एयागे मैजिक कैस्टी पावच्ची कले नेत मांग हितान्ने एया बायबला एंदेन बिमट पैनला जानेले तुलिन अत्तट अहुवेन सैव देकिन्म दमा गहन नेती एत अपटे एबव ओप्पु करन टिकक अमारु वेई तुवाला कारयो कवरुत नहने होंदाय मांग यानो दे वीसले महता केवेय ओहो तमा सटहन करगत दै सहित कोले तम कबा साकुड दमा गनिमि नैवत मुलुतेन गेम पिटतर दिव्वेय डिगरी महता के हिस वेसली महात्म्य देसट हेरुनेय मे गन खान गाटियो मौली ई ओहो कीवे वडा तेंपत गतियेन मे उदे पांदरम ओयगोलंट करदर करन सिदुविन पिलिबंदव खान गाटवे एत उमतु अय पालने करन पुलुवन एकम तनत्ता आत वितरय ए वकेम मैडाई එයාගෙ අලුත්ම රැකියාව අද පටන් ගන්නවා. ඇයි? ඊයේ රෑම එයා තොරගත්තේ. ඒකට කමක් නෑ යමස්. ඒ වීස්ලි මහත්මිය කීවාය. යන්න ඉස්සෙල්ලා ටෝස් කෑල්ලක්වත් කන්නේ නැද්ද? ඒක හොඳ අදහසක්.
डिगरी महता कीवे वीसली महात्म्य बटर गानल टोस् पान पेत्त गेन एय दिगु अंडुवक मगिन डिगरी महता गे मुहतुलट एबुआय स्तुति यानुएन कट पुरवागन कियु ओहु पोप हडक नगमिन अतुरुदान विय वीसली महता बिल चाली पोसी सहा गहनु लमुंगेन कलबलेन समुगन्ना हंड हेरिट एसुनेय विनाडी पहाकिन ओहु नेवत मुलुदेन गेट पेमिनीय एवन विट ओहु कबाय निसियाकारेन एद सिटुनु पेनिन ओह पनावकिन हिस पीरमिन सिटीय मम इक्मन पिटत्वेन्नोने होंद पासल वारे अकला मैने ई वीसली महता हेरिट रोंट सहा न्यूनुंट कीवेय ओह अतुरुदहन वीमट सूदानम कबाय वाटिय करट उडिन दमा गत्तेय मोले वाट पुला नीद लमाई किंग्स क्रॉस दुमरे पोलट एक्कयंड एक मट पुलवा अय कीवाय ओया मैडाई गेन बलागन्न मा लमाई गेन बलागन्न वीसली महता अतुरुदहन वत्म बिल सह चाली मुलुतन गेट अतुलु कौर हरे मैडाई के लगीवद बिल असुवेय देन या मनोद कल्ला तीयन्नी එයා කියනවා ඊරෑ කවුරු හරි එයාගේ ගෙදරට බලෙන් ඇතුළෙන්න උත්සාහ කළා කියලා. ඒ වීස්ලි මහත්මිය කීවාය. මැඩයි මෝඩි? ඊ ජෝර්ජ් කල්පනා කරමින් කීවේ මාමලෙඩ් ජෑම් තම ටෝස් පාම් පෙත්ත මත තවරා ගනිමිනි. ඒ අර පිස්ස නේද? ඔයගොල්ලන්ගේ තාත්තා එයා පිළිබඳ හිතන්නේ බොහොම ඉහළින්. ඒ වීස්ලි මහත්මිය දැඩි ලෙස කීවාය. ඔව් ඔය පරණ මෙන්ටල් එකතු කරනවා නැද්ද? ई फ्रेड सेमिन केवे वीसली महात्म्य मुलुतेन गेम पिड़तट यद्दीय एक माले पोल यागे काले या श्रेष्ठ माया कारे केमनेद बिल केवे या या डंबल्डो तुमागे परन यालु एकनेद चारी असुए या डंबल्डो तुमा तितिंग सामान्य कल्पना वेते केने केला कियान बैने ई फ्रेड केवे या मंदान्नो है तुमा श्रेष्ठ एक केला कौद मैड आई किया ने हैरी असुए या या दें विश्रामिकाय वेडकले मैजिक कमात्यांशे ඒ චාලි කීවේය මම එක සැරයක් එයාව දැකලා තියෙනවා තාත්තා මං අමාත්‍යංශයට එක ගිය වෙලාවේ එයා අඳුරු මායාකරුවන් අල්ලන්න නොමර එකේ දක්ෂයෙක් ඊ ඔහු වැඩි දුරටත් කීවේ හැරි මබිත වී බලා සිටි නිසාය ඇස්කබන් හිරගෙදර සිරකුටි වැඩි හරියක් පෙරී තියෙන්නේ එයා නිසායි ඒත් එයා සතුරන් බොහෝ ඇති කරගත්තා ප්‍රධාන වශයෙන් එයා කොටු කරගත් අඳුරු මායාකරුවන්ගේ ඥාතීන් වයසට ගිය පසු එයා දැන් පිටුනොත් මාදෙන් පෙළන බව කියනු ලැබුවා එයා දැන් කිසිවෙකුත් විශ්වාස කරන්නේ නැහැ. දැන් එයාට බැලු බැලු අත පෙනෙන්නේ අඳුරු මායාකාරයෙන්. සියලු දෙනාම ඇරලීමට, දුම්රිය පොළට යෑමට බිල් සහ චාලි තීරණය කළෝය. එහෙත් පර්සි තමන්ට වැඩට යාමට ඇති බව පවසා දුම්රිය පොළට ඒමට නොහැකි බව පැවසුවේ ඉතා කනගාටු වෙනි. මං දැනට කොහමඩවත් නිවාඩු ගන්න බෑ. ඔහු ඔවුනට පැහැදිලි කළේය. දැන් ක්‍රෞච් මහතාට මා නැතිවම බෑ. ඔයාගේ නම එයා ළඟදිම දැනගනවයි කියලා මං හිතනවා. තමන්ට දුරකථනය පාවිච්චි කිරීම ඉතා නුහුරු කටයුත්තක් වුවද වීස්ලි මහත්මිය ගමේ තැපැල් හලට ගොස් හිතට ධෛර්යයගෙන මගල්ස් සතු කොලි රථ තුනක් නෝම් කළේය. ඒ තම පිරිස ලන්ඩන් බලා අරගෙන යාමටය. ආද උත්සාහ කළා අපට දුම්රිය පොළට යන්නට අමාත්‍යංශය කාර් ඉල්ල ගන්න. ඒ වීස්ලි මහත්මිය හැරිට රහසින් කීපේ වැස්සට සීදී ගිය මිදුලේ සිටගෙන කොලි රත රියදුරන් බර ඇති ට්‍රංක පෙට්ටිය ඔසවා රතවලට පටවද්දීය. ඒත් එක කාර් එකක්වත් අප වෙනින් එවන්න එයාට ඉඩක් තිබුණේ නැහැ. ඒත් මේ අය මේ බඩු පටවන්නේ තරම් සතුටකින් නෙවෙයි නේද? කලබලයට පත්වේ සිටින බස්සන් මගල් රියදුරන් තම රීට පැටවීමට අකමැති බව හැරි වීස්ලි මහත්මියට කීවේ නැත. පික් විජන් කන්නඩි පුපුරන හඬක් නිකුත් කරමින් සිටියේය. එමෙන්ම ෆ්‍රෙඩ් ගේ ට්‍රංක පෙට්ටිය රියට පටවද්දී අහම්බෙන් විවෘත වූ විට ප්‍රොෆෙසර් ෆිලි බර්ස්ටර්ස් ගේ උණුසුමට ඔරොත්තු දෙන තෙත් පරිසරයකදී වුවද දැල්වෙන රතිඤ්ඤා මල්වෙඩි ආදිය පිපිරවීමට වූ විට එය රතයට පටවමින් සිටි රියදුරා විලාප කියාගෙන ඉවතට පැන්නේය. ඒ අල්ල පනල්ලේ ක්‍රොක්ෂෑන්ක්ස් ඔහුගේ පාදයක් දිගේ ඉහළට ඒම නිසා සිදු වූයේ ගහෙන් වැටුණු මිනිහට ගොනා ඇන්නාක් මෙන් සිද්ධියකි. ට්‍රංක පෙට්ටිද සමග රථයේ පසුපස ආසනයේ තෙරපී ගමන් කිරීමට සිදු වූ නිසා ගමන දුෂ්කර විය. ගිනිකෙලි හදිසියේ පත්වීම නිසා ඇතිවූ කම්පනයෙන් යථාතත්වයට පත්වීමට ක්‍රොක්ෂෑන්ක්ස් හට දිගු වේලාවක් ගත විය. ඌ රථය තුළ පෙරළි කරන්නට පටන්ගත් නිසා ලන්ඩන් නගරයට ළඟාවන විට හැරි රොන් සහ හර්මෝනිගේ අත්දඬු සෑහෙන්නට හෝරණු ලැබ තිබින කිංස් ක්‍රොස් දුම්රිය පොළේදී රථවලින් බිමට බටපසු ඒ අවස්ථාවේ ධාරානිපාත වර්ෂාවක් පතිත වෙමින් තිබුණද
ඔවුන්ට මහත් සහනයක් දැනෙන්නට විය. රතවාහන බහුල මාර්ගය හරහා තම බරති ට්‍රංක පෙට්ටිය දුම්රිය පොළ වෙත ගෙන යද්දී ඔවුන් තෙතබරිත විය. නවයයි තුන් කාලු දුම්රිය වේදිකාවට අවතීර්ණ වීම දැන් හැරීට හොඳ හැටි හුරු වී තිබෙන. එම වේදිකාවට අවතීර්ණ වීමට කල යුතු තිබුණේ වේදිකා අංක 9 සහ 10 වෙන් කරමින් ඉදිකර ඇති බාධකය හරහා නොපකේලා ගමන් කිරීමයි. එහෙත් මෙය කිරීමේ දුෂ්කරතාව වූයේ මගල්ස් අයට නොපෙනෙනසේ ඔවුන්ගේ අවධානයට ලක් නොවනසේ එසේ කිරීමයි. අද ඔවුන් එය කළේ කණ්ඩායම් වශයෙන්. හෙඩ්වික්, පිග් විජන් සහ ක්‍රුක්ෂෑන්ක්ස් රැගෙන ගිය නිසා වැඩි අවධානය ලක්වමින් සිටි හැරි රොන් සහ හර්මෝනි පළමුවෙන්ම බාධකය හරහා ගමන් කළව බර කතාවක යෙදී සිටින්නාක් මෙන් පෙන්වමින් ඔහු සෙසු අයගේ අවධානයට ලක් නොවී බාධකය තරණය කළහ. එසේ එම බාධකය නොතකා ඉදිරියට යත්ම වේදිකා අංක 9 තුන් කාල ඔවුන් ඉදිරියේ ප්‍රාදුර්භූත විය. දිලිසෙන රතුපැහැයෙන් යුත් හොග්වොට්ස් ශීඝ්‍රගාමී දුම්රිය ඒ වන විටද දුම් වලා නිකුත් කරමින් අභිමානවත්ව එහි නවතා තිබින. වේදිකාවේ සිටි හොග්වොට්ස් සිසුන් සහ ඔවුන්ගේ දෙමාපියන් දිස්වූයේ අඳුරු හොල්මන් මෙනි. ගලා ඇති මීදුම ඇසුණු බොහෝ වසන්ගේ නාදය නිසා පික් විජන් වඩාත් ഘോഷාකාරී විය. හැරි, හර්මෝනි සහ රොන් ආසන සොයා ගැනීමට පිටත්ව ගියෝය. එසේ ගිය ඔහු දුම්රියේ මැද හරියේ වූ මැදිරියකට තම ට්‍රංක පෙට්ටිය වැටවුවහ. ඉන්පසු ඔවුන් නැවත වේදිකාවට පැන්නේ වීස්ලි මහත්මියගෙන්ද බිලි සහ චාලිගෙන්ද සමු ගැනීමටය. ඔයගොල්ලෝ හිතනවටත් වඩා ඉක්මනට මට ඔයගොල්ලෝ බලන්න එන්න පුළුවන් වේවි. ඒ කියමින් චාලි ජිනීව සිපගෙන සමු දෙමින් කීවේය. ඇයි? ඒ ෆ්‍රෙඩ් දැඩි උවමනාවකින් ඇසුවේය. ඒක ඔයගොල්ලන්ට දැනගන්න ලැබි. ඒත් පර්සි කියන්න එපා. ඒ පුවත මුදාහරින්ට තම අමාත්‍යාංශය තීරණය කළා නෑ. සුදුසු අවස්ථාව ආවම එයා ඒක මුදාහරි. ඔව් මටත් හිතෙනවා මේ අවුරුද්දේ මටත් ආපසු හොග්වොට්ස් යන්න නැත්තම් කියලා. ඒ බිල් පැවසුයේ සාක්කු දෙකේ අත් දෙක දමාගෙන දැඩි ආශාවකින් දුම්රිය දෙස බලමිනි. ඒයි ඒ ජෝර්ජ් නොයිව සෙලිමත්ව ඇසුවේය. ඒගොල්ලන්ට හොඳ නියම අවුරුද්දක් ගත කරන්න ලැබේ. ඒ බිල් ප්‍රකාශ කරන විට ඔහුගේ දැස් දෙදුලන්නට විය. මම නිවාඩු දාලා හරි එනවා එහෙ. ඒකෙන් ටිකක් බලන්න. ඒකෙන් ටිකක් රොන් ඇසුවේය. එහෙත් සමග නලාව පිමෙනු ලැබූ අතර වීස්ලි මහත්මිය ළමයින් දුම්රියට නැංවීමට උත්සුක වූවාය. අපිට මේ දවස් ටිකේ නවත්තගෙන සංග්‍රහ කළාට බොහොම ස්තුතියි වීස්ලි මහත්මිය. ඒ හැමෝයිනි කීවේ දුම්රියට ගොඩ වී දොර ඔසාගෙන කවුළුවෙන් පිටතට හිස දමමිනි. ඔව් සෑම දෙයක් සඳහාම ස්තුතියි මිසිස් වීස්ලි. ඒ හැරීද පැවසුවේය. ඔයගොල්ලෝ අපේ ගෙදර හිටියක අපිට ගොඩක් සතුටුයි දරුවනේ. ඒ ඇය කීවාය. මම ඔයගොල්ලන්ට නත්තලටත් අපේ ගෙදර එන්න කියලා ආරාධනා කරනවා. ඒත් මම හිතන්නේ ඔයගොල්ලෝ කවුරුත් නත්තල් නිවාඩුව හොග්වොට්ස් වල ඉන්න කැමැත්තෙන් ඉන්නවයි කියලා. ඒත් අම්මා රොන් නොකාඩුව මෙනි. ඒක ඔයගොල්ලෝ අදවසර දැනගනී කියලා මම හිතනවා. ඒ වීස්ලි මහත්මිය කීවේ සිනාසෙමිනි. ඒක බොහොම චමත්කාර වේ. මම සතුටුයි ඒ අය නීති වෙනස් කොට ඇතිවීම පිළිබඳ. මොන නීතිද? ඒ හැරි, රොන්, ජෝර්ජ් සහ ෆ්‍රෙඩ් එකවර ඇසුවෝය. මම හිතනවා ප්‍රොෆෙසර් ඩම්බල්ඩෝ ඒ බව කියයි කියලා. හොඳට හැසිරෙනවා ෆ්‍රෙඩ්, ඒ වගේම ජෝර්ජ්. එහෙම නේද? දුම්රියේ පිස්ටන් මහා තනින් ක්‍රියාත්මක වන්නට වූ අතර දුම්රිය සෙමෙන් ඉදිරියට ඇදෙන්නට විය. අපිට කියන්න හොග්වොට්ස් වල මොනවද වෙනස් වෙලා තියෙන්නේ කියලා. ඒ ෆ්‍රෙඩ් දුම්රියේ මැදිරි කවුළුවෙන් හිස පිටතර දමා කෑ ගැසුවේ දුම්රිය අනුක්‍රමයෙන් වේදිකාවේ සිටි ඔවුන්ගෙන් ඈත් වෙද්දීය. මොනවද වෙනස් කොට ඇති නීති? ඒත් වීස්ලි මහත්මිය කලේ සිනාසෙමින් අතවැනීම පමණි. සුළු වේලාවකින් ඔවුන් නොපෙනී ගියෝය. හැරි, රොන් සහ හර්මෝනි තම මැදිරියට ගියෝය. ලොකු වැහි බිඳු දුම්රියේ වීදුරු මත වැදීම නිසා ඔවුනට පිටත නොපෙනී ගියේය. රොන් තම ට්‍රංක පෙට්ටිය විවෘත කොට තම මෙරුන් පැහැති ලෝගුවගෙන එය පිග් විජන්ගේ කූඩුව මත දැමුවේ උගේ කෑගැසේ මනතර කිරීමටය. බැක්මෑන්ට කියන උමනාව තිබුණා හොග්වොට්ස් වල සිදුවන්නේ කුමක්ද කියලා අපිට. ඒ රොන් අසලින් හිඳගනිමින් නොසතුටින් කීවේය. මතකද ලෝක කුසලානේ අවස්ථාවේ? ඒත් අපේ අම්මා කිසිවක් කියන්නේ නැහැ. මොකද දන්නේ? ඒ හර්මෝනි හඬක් නැගුවේ තමන්ගේ යාබද මෙදිරිය දෙසට ඇඟිල්ල දිගු කරමින්. හැරි සහ රොන් ඒ වෙත සවන් යොමු කළෝය. එම කුටියේ විවෘත දොර තුළින් හුරු පුරුදු ඇදි ඇදි එන කටහඬක් නිකුත් වන ඇසින. තාත්තට ඇත්තටම ඕනි වුණේ මං හොග්වොට්ස් වලට වඩා
ඩම්ස්ට්‍රෑන්ග් වලට යවන්නයි. තාත්තා ඒ ප්‍රධානාචාර්යතුමා හොඳින් දන්නවා. දන්නවනේ ඩම්බල්ඩෝ පිළිබඳව. එයා ජරාලේ ඇති ඕන කෙනෙක් මදව ගන්නවා. ඩම්ස්ට්‍රෑන්ග් වල ඔය සෑම කොල්ලෙක්ම බල්ලෙක්ම වද්දාගන්නේ නැහැ. ඒත් මම ඒ තරම් මොදොර පාසලකට යනවට අම කැමති වුණේ නැහැ. තාත්තා කියන්නේ ඩම්ස්ට්‍රෑන්ග් වල හොග්වොට්ස් වලට වඩා අඳුරු මායාවන් හුඟක් ගැඹුරට උගන්වනවා කියලායි. ඩම්ස්ට්‍රෑන්ග් වල සිසුන් ඒව ඇත්තටම ඉගෙන ගන්නවා. අපි වගේ අඳුරු මායාවන්ගෙන් ආරක්ෂා වෙනවා වගේ වල්පල් නොවේ. තම ආසනයේ නැගී සිටි හර්මෝනි ඇඟිලි තුඩු වලින් මෙදිරිය දොරටුව වෙත ගොස් එයසමින් වසා දැමුවේ මැල්ෆෝයිගේ කටහඬ තමන්ට ඇසීම වැළක්වීමට. එහෙනම් එයාට ගැලපෙන්නේ ඩම්ස්ට්‍රෑන්ග් කියලා එයා හිතන්නේ නේද? ඒ හර්මෝනි කෝපෙන් ඇසුවාය. ඉතින් එහෙ ගියා නම් හොඳයිනේ. අපට කරදරයක් නැතුව ඉන්න තිබුණා. ඩම්ස්ට්‍රෑන්ග් කියන්නේ තවත් ඉන්ද්‍රජාලික පාසලක්ද? ඒ හැරි ඇසුවේය. ඔව්. ඇයි නැත්තේ? හර්මෝනි කීවාය. ඒක ගැන තියෙන තරම් හොඳ ප්‍රසිද්ධියක් නෙවෙයි. An Appraisal of Magical Education in Europe කියන පොතේ තියෙනවා එම පාසලේ දැඩි අවධානයක් යොමු කරනවා කියලා අඳුරු මායාවන් කෙරෙහි. මට හිතෙනවා ඔය නම මම අහලා තියෙනවා කියලා. ඒ රොන් අවිනිශ්චිතව කීවේය. ඒක කොහෙද තියෙන්නේ, මොන රටේද? කවුරුත් ඒ බව දන්නේ නැහැ. එහෙම නේද? ඊහ මොහොනි තම එහි බැඹ ඉහළ යාමින් ඇසුවාය. ඇයි නැත්තේ? හැරි කීවේය. බොහෝ ඉන්ද්‍රජාලික පාසල් අතරේ සම්ප්‍රදායක් හැටියට බද්ධ වෛරයක් තිබෙනවා. ඩම්ස්ට්‍රෑන්ග් සහ බියුක්ස් බැටන් වගේ පාසල් තම පාසල් තිබෙන තැන දේව රහස් මෙන් තබාගෙන සිටිනවා. එසේ කරන්නේ තම රහස් කිසිවෙකුටත් සොරකම් කිරීමට නොහැකි වීමටයි. ඒ හර්මෝනි එතරම් ගණනකට නොගෙන කීවාය. විකාර කතා කියන්නපා. ඊරන් සේනාසෙමින් කීවේය. ඩම්ස්ට්‍රෑන්ග් පාසලත් හොග්වොට්ස් තරමට විශාල ඇති. ඉතින් ඒ වගේ මහා මන්දිරයක් හංගතබන්නේ කොහොමද? ඒත් හොග්වොට්ස් තියන්නේ ඇංගිලා. ඒ හර්මෝනි මවත වෙමින් කීවාය. හොග්වොට්ස් ඉතිහාසය කියවූ ඕනම කෙනෙක් එක දන්නවා. හොඳයි, එහෙනම් ඔයාම කියන්න හොග්වොට්ස් වගේ ස්ථානයක් සංගවා තබන්නේ කොහොමද කියලා. ඒ මහා මන්දිරයේ මායා බලයේ සංගවා තබති වෙනවා. මගල්ස්ලා ඒ දෙස බැලුවොත් පෙනෙන්නේ ගරා වැටුණු පැරණි මහා මන්දිරයක්. ඒ නටබුන් ඉදිරියේ දැන්වීම් පූරවකුත් තියෙනවා අනතුරුදායකයි, ඇතුළු නොවන්න අනාරක්ෂිතයි කියලා. ඒ නිසා ඩම්ස්ට්‍රෑන්ග් මන්දිරයක් බාහිර අයට පෙනෙන්නේ නටබුන් විදිහටයි. වෙන්න පුළුවන්. ඒ හැමෝයිනි කීවේ දෙවුරහ කුළුවමිනි. එහෙම නැත්තම් මගුස් අයව නිරපාහරින්න බන්ධන කරලා ඇති. හරියටම ලෝක කුසලානේ ක්‍රීඩා පිටිය වගේ. ඒ වගේම විදේශීය මායාකරුවන්ට ඒ සොයා ගැනීමට නොහැකි වන ආකාරයට ඒ සිතීමක සොයා ගැනීමට බැරි බවට පත්කොට ඇති. සිතීමක සොයා ගැනීමට බැරි ආකාරයට යම්කිසි ස්ථානයක් මායා බලයෙන් හංගන්න පුළුවන්ද? බැරිද? ඔයා එහෙම කියනවා නම්. හැරි කීවේය. ඒත් මං හිතන්නේ ඩම්ස්ට්‍රෑන්ග් තියෙන්නේ බොහෝ උතුරට වෙන්න කියලායි. ඉහමොයිනි කල්පනා කරමින් කීවාය. සමහර විට උතුරේ හිමේ වෙන්න ඇති. මොකද ඒ අයගේ නිල ඇඳුමේ ලොම් හිස්වැසුම්ද තිබෙන නිසා. බලන්න කොච්චර හොඳද කියලා. රොන් බර කල්පනාවක යෙදෙමින් කීවේය. එතකොට මැල්ෆෝයි කාර්යා ග්ලැසියරයකින් පහළට තල්ලු කළ දමන්න පුළුවන්. කවුරුත් හිතයි ඒක හදිසි අනතුරක් කියලා. දුම්රිය උතුරු දෙසට ගමන් කරත්ම වැස්ස එන්න එන්නම වැඩි විය. වැසි අඳුර දැඩිසේ පැතිර ගිය අතර ජනෙල් වීදුරු වල මිහිදුම බැඳි දුම්රිය මැදිරිද අන්ධකාර විය. ඒ නිසා මධ්‍යානයේම මැදිරි තුල ලන්තෑරුම් දැල්වන ලදී. කොරිඩෝව දිගේ දිවා ආහාර ගෙනෙන ට්‍රොලිය පැමිණියේය. හැරි කල්දේරම් කේක් විශාල ප්‍රමාණයක් ගත්තේ ඔවුන් අතර බෙදා ගැනීම සඳහාය. හවස්වත්ම ඔවුන්ගේ සමහර මිතුරෝ ඔවුන් බැලීමට පැමිණියහ. ඒ අතරේ ෂීමස් ෆිනිගන්, ඩීන් තෝමස් සහ නෙවෙල් ලොංබටම් යන අය විය. වටකුරු මුහුණක් ඇති බොහෝසේ අමතක වෙන මේ ළමයා ඇතිදැඩි කරනු ලැබුවේ තරදඬු මායාකාරියක වන ඔහුගේ මිත්තණිය විසිනි. ෂීමස් තාමත් තම අයර්ලන්ත රොසෙට්ටුව පැළඳ සිටිනු පෙනින. එහි මායා බලය දැන් ක්ෂය වෙමින් තිබූ අතර එය තවමත් ට්‍රෝයි, මුලට්, මුරාන් යනුවෙන් සිහින් හනින් ප්‍රකාශ කරමින් සිටිනු ඇත. නොනවත්වා පැය භාගයක් තිස්සේ කරනු ලැබූ ක්විඩිච් ක්‍රීඩා කතාබහ හර්මෝනිට ඇති විය. ඒ නිසා ඇය නැවත වාරක් ද ස්ටෑන්ඩර්ඩ් බුක් ඔෆ් ස්පෙල්ස් ග්‍රේට් 4 පොත දිගේ ඇරගෙන තම පූර්ණ අවධානය ඒ දෙස යොමු කළාය. ඇය යම් යම් අය කැඳවීම සඳහා කරනු ලබන මායා කර්ම පිළිබඳ කියවීමට වූවාය. ක්විඩිච් තරංගය පිළිබඳ සිද්ධීන් සෙසු අය පවසද්දී නෙවෙල් ඒ විස්තර අසා සිටියේ දැඩි ඊර්ෂ්‍යාවකිනි. ආච්චි අම්මා යන්න දෙන්න බෑ කිව්වා. ඒ ඔහු කීවේ දැඩි ශෝකයකිනි. එයා ටිකට් ගන්න බෑ කිව්වා. ඒත් ඒක නියමෙට තිබිලා තියෙනවා. ඒක නියමයි. රොන් කීවේය. මේ දෙස බලන්න නෙවෙල්. ඉහළ රාක්කයේ තබා තිබූ තම ට්‍රංක පෙට්ටිය පහතගෙන එය අවසා
වික්ටර් ක්‍රම්ගේ කුඩා රූපය පිටතට ගත්තේය. "ෂා, නියමයි" කියමින් නෙවිල් ඒ දෙස බැලුවේ ඊර්ෂ්‍යාවෙන්. රොන් එම රූපය නෙවිල්ගේ අත්ල මත තැබුවේය. "අපි එයා ළඟ සිට සැබවින්ම දැක්කා" රොන් කීවේය. "අපි හිටියේ ඉහළම නරඹුම් කුටියේ. ඒකින් තමසක ජීවිතයේ පළමු වතාවට මෙන්ම අවසාන වතාවටයි වීස්ලි." ඩ්‍රේකෝ මැල්ෆෝයි දොර අසල සිටගෙන සිටින පෙනින. ඔහු පසුපසින් ඔහුගේ සද්දන්ත චණ්ඩීන් දෙදෙනාව ක්‍රෙබ් සහ ගෝල් සිටගෙන සිටින පෙනින. ග්‍රීෂ්ම ඍතුවේදී ඒ දෙදෙනාම අඩු ගණනේ අඩියක් උසින් වැඩි ඇති බව පෙනින. මැදිරියේ දොර තුලින් ඔවුනට මවුන්ගේ කතාබහ ඇසෙන්නට ඇති බව නිසැකය. ඩීන් සහ ෂීමස් විසින් දොර ඇරදමා පැමිණ තිබෙන. "අපි තමසට බුලත් දුන්නේ නෑ මැල්ෆෝයි" හැරි නිවිසැනසිල්ලේ කීවේය. "වේස්ලි, ඔය මොකද්ද?" ඒ මැල්ෆෝයි ඇසුවේ පිග් විජන් සිටි කූඩුව පෙන්වමිනි. රොන්ගේ කබායේ අතින් එල්ලෙමින් දුම්රිය ගමන් කරන රිද්මේට පැද්දෙමින් තිබෙන. රොන් එය සැඟවීමට උත්සාහ කළද මැල්ෆෝයි ඔහුට වඩා ඉක්මන් විය. ඔහු ඉදිරියට පැන එල්ලෙමින් තිබූ කබා අතින් ඇද්දේ. "මේ බලපල්ලා." ඒ මැල්ෆෝයි එම කබාය ඔසවා ක්‍රෙබ්ට සහ ගොයල්ට පෙන්වේය. "වීස්ලි, තමුසේ මේවා දඳින්නේ. මේ 1800 අනු ගණන් වල නම් නියම ස්ටයිල් එක. තමුසේ බම්බු ගහ ගන්නවා." ඒ කියමින් රොන් ඉදිරියට පැන කබාය උදුරා ගත්තේය. ඔහුගේ කම්මුල්ද කබායේ පැහැගෙන තිබෙන. මැල්ෆෝයි උඩු බුරුලන්නාක් මෙන් මහත් හඬින් සිනාසුනා. ක්‍රෙබ් සහ ගොයල්ද ඔහුට සහාය විය. "එහෙනම් තමුසෙත් ඇතුළු වෙන්න යන්නේ වීස්ලි. පවුලේ නම හොද කරන්න මොකක් හරි කරන්න යනවා. ඒ වගේම මුදලුත් හම්බ වෙනවා. තමුසෙට පිළිවෙලකට ඇති ලෝගුවක් දෙකක් ගන්න පුළුවන් වෙයි තමුසෙ දිනුවොත්." "තමුසෙ මොනවද මේ කියන්නේ?" ඊරොන් කෝපෙන් ඇසුවේය. "තමුසෙ ඇතුළු වෙන්න යනවද?" මැල්ෆෝයි නැවත කීවේය. "මම හිතනවා තමුසෙ ඇතුළු වෙයි කියලා. පොට තමුසෙත් ඔය වගේ කැපී පෙනෙන්න තියෙන අවස්ථාවක් නැති කරගන්නේ නැහෙනි. ඔහම දේවල් වලට තමුසෙත් දැනලා යනවනි." "තමුසේ කියන දෙයක් තේරෙන භාෂාවෙන් කියනවා මැල්ෆෝයි. නැත්නම් යනව යන්න." ඒ හර්මයෝනි ද ස්ටෑන්ඩඩ් බුක් ඔෆ් ස්පෙල්ස් ග්‍රේඩ් 4 පොතට ඉහලින් බලමින් කීවාය. මැල්ෆෝයිගේ මුහුණ ප්‍රමෝදවත් සිනාවකින් පිරී ගියේය. "කියන්න එපා තමුසේ දන්නේ නැහැ කියලා." ඒ මැල්ෆෝයි සතුටින් කීවේය. "ඇයි තමුසේගේ තාත්තත් අයියත් දෙන්නම ඉන්නේ අමත්තංශනේ වීස්ලි. දෙයියනේ මගේ තාත්තා මේ බව කොරොනලිස් ෆජ්කින් අපේ තාත්තා ආශ්‍රය කරන්නේ අමත්තංශේ ඉහළමයි. ඔව්. තමුසගේ තාත්තගේ තත්ත්වය ඉතා සුළු නිසා මේ වගේ දේවල් එයාට ආරංචි වෙන්නේ නැති වෙයි. ඔව්. එය තමුසගේ තාත්තා ඉස්සරහ වැදගත් දේවල් කතා කරන්නේ නැති වෙයි." නැවත වරක් සිනාසෙමින් මැල්ෆෝයි තමුසගෙන් දෙදෙනාද කැටුවා. කොරිඩෝව දිගේ අතුරුදහන් විය. රොන් කොපමණ වේගයෙන් මෙදිරියේ දොර වැසුවේ දෙයත් එහි වීදුරු පුපුරා ගියේය. "රොන්!" ඊහමොයිනි කෝපෙන් කියා තම මැජික් යෂ්ටියගෙන "රිපාරෝ." ඒ මෙමෙනු අතර කැඩී ගිය කැබලි නැවත එකතු වී වීදුරු පෙරසේ සවි විය. "ඌ නිකන් පණ්ඩිය වෙන්න යනවා. ඌ තමයි සියල්ලම දන්නේ. අපි කිසි දෙයක් දන්නේ නැහැ." රොන් කෝපෙන් කීවේය. "තාත්තා ඇසුරු කරන්නේ අමත්තංශයේ ඉහළම අය. එයාට ඕන වෙලාවක උසස්වීමක් ලබා ගන්න පුළුවන්. ඒත් එයා කැමති දැන් ඉන්න තත්ත්වෙම ඉන්න." "ඒක ඇත්ත." හර්මයෝනි කීවාය. "මැල්ෆෝයි කියන ඒවායින් හිත කලබල කරගන්න එපා රොන්. ඕක මල්ලඟට ආයේ ආවොත්" ඒ කියමින් ඉතිරි වී තිබූ කල්දේරම් කේක් අතටගෙන ඒවා ස්වල්පයක් පොඩි කර පල්පයක් බවට පත් කළේය. ගමන අවසාන වනතුරු රොන් සිටියේ කෝපේනි. පාසල් කබා ඇඳගනිද්දී වුවද ඔහු වැඩි කතාබහක් කළේ නැත. දැඩි අඳුරේ හොග්වෝට්ස් ශීඝ්‍රගාමී දුම්රිය හොග්ස්මීඩ් දුම්රිය පොලේ නතර කරන විටද රොන් සිටියේ හොඳ මානසික තත්ත්වයකින් නොවේ. දුම්රියේ දොරවල් විවෘතවත්ම ඇති වූ මහා විගුරුමකින් පලාතම කම්පා වී ගියේය. හර්මයෝනි වහා ක්‍රුක්ෂෑන්ස් තම කබායට තබා ගුලි කරගත් අතර රොන් තම කබාය පිග් විජන්ගේ කූඩුව මත එසේම තිබෙන්නට හැරියේය. ඔහු හිස්පාත් කරගෙන නෙත් සිහින් කරගෙන ඉදිරියට ගියහ. ඒ වන විට වර්ෂාව කොතරම් දැඩි වී තිබුණේදයත් ඔවුනට දැනුනේ අයස් වතුර බාල්දි තමන් වතට වක් කරන්නාක් මෙනි. "හෙලෝ හැග්‍රීඩ්!" ඒ හැරි කෑ ගැසුවේ වේදිකාවේ ඈත කොනේ යෝත ඡායාවක් දුටු නිසාය. "හැරි, හොඳින් ඉන්නවද?" හැග්‍රීඩ් කෑ ගැසුවේ තම අත වනමිනි. "අපි ගිල්ල මැරුණේ නැතිනම් අපි සාදේදී හමුවෙමු." පළමු වසර සිසුන් සිරිත් පරිදි හොග්වොට්ස් මන්දිරයට ගියේ හැග්‍රීඩ් සමග ව්‍යවහාරහා බෝට්ටුවෙන්. "අම්මෝ, මේ ධාරණිපත වැස්සේ මම නම් ව්‍යවහාරහා බෝට්ටු යන්නේ නෑ." ඒ හැමෝයිනි සීතලෙන් ගැහෙමින් කීවේ. අඳුරු වේදිකාව දිගේ සෙනග සමග සෙමින් ඉදිරියට ගමන් කරමින්ය. අසුන් රහිත කරත්ත සීයක් ඔවුන් එනතුරු
දුම්රිය පොලෙන් පිටත නවතා තිබින. හැරි, රොන්, හර්මෝනි සහ නෙවිල් ඉන් එකකට නැගුණේ හදපිරි සතුටිනි. දොරවල් වැසුණු අතර මහා දිග කරත්ත පෙරහැර හොග්වර්ට්ස් මන්දිරයේ දෙසට ඇදෙන්නට විය. මතු සම්බන්ධයි තවත් මෙවැනිම කොටසක් ලබන සතියේ බලාපොරොත්තු වන්න. පහුගිය කොටස් නැරඹීම සඳහා දකුණු පස උඩ කෙළවරේ ඇති කාඩේ මත ක්ලික් කරන්න. ස්තුතියි.